මේ ඔබ දකින්නේ පුංචි දරුවෙක් තාත්තගේ ජංගම දුරකථනයෙන් ගත ඡායාරූප ටිකක්. එයාගේ අම්මයි තාත්තයි තීරණය කරලා තියෙනවා මේ පුංචි දරුවට කැමරාවක් ගෙනල්ලා දෙන්න. එයාලා හිතනවා එයා අනාගතේ ඡායාරූප ශිල්පියෙක් වෙයි කියලා. එයා ආස කරන දේ එයාගේ රැකියාව විදිහට තෝරගත්තොත් එයා රැකියාව සතුටින් කරයි. ඒ වගේම ගොඩක් ඉහළට යයි. මම හිතන්නේ ඒ දෙන්න බුද්ධිමත් අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් කියලා. තමන්ට පුංචි කාලේ බැරි වෙච්ච දේවල් ලොකු වෙලා තමන්ගේ දරුවන්ගෙන් ඉෂ්ට කරගන්න හදන එක හරිම වැරදි. මං ඔයාලට පෙන්වන්නේ දරුවෙක් හැදෙන හැටි. මේ විදිහ හරිද වැරදිද? එහෙම නැත්නම් වෙනස් වෙන්න ඕනද? ඔබට පුළුවන් ඔබේ අදහස කමෙන්ට් එකක් විදිහට අපිට කියන්න. මේ ඔබේ වීඩියෝ එක. දෙයක් කරන්නේ පොතක් අතින් අල්ලන්නේ. දවස් 30ෙම නටන. ඔයා ටිකක් සැර කරන්නකෝ. ඔළුව නම් ඉතින් ඔහොම තමයි. එහෙම පුළුවන්. මම විතරක් කැමති ඉස්සෙල්ම සැර කරලා හරියන්නේ ඔයත් කතා කරන්නකෝ. දවස පුරාම නැටිලා ඒ හිටි හොඳ දෙයක් ඒ. මයංගනේ යන්න වෙලා ආයෙත් සැරයක් ඌවනේ මේ පාර සුමානයක්වත් නවතින්නේ ඉවරයි. යන්නේ බැක්ටියක් කියලා නේද? ඕක නම් කැඩිච් එකමයි හොඳ. ළමයාගේ සපත්තු දෙකත් හොඳටම කැඩිලා. එහෙනම් ඔයා සල්ලි අරන් ළමයාට ඕන දේවල් අරන් දෙන්නකෝ. බෝලෝට පුරු වෙන්න ඕන. දන්නේ මම ඉස්කෝලේ අnder 16 ගහන කාලේ. ඒ කාලේ තියපු රෙකෝඩ් තාම කරලා නැහැ. තාම කරලා නැහැ. උතත් අන්න ඒ වගේ ඉස්සරහට යනවා.
පුතා තාම ඉවර නැද්ද නැටිල? යනවා ගෙට. ඉල්ලලා දෙන්නම් අද තාත්තා ආපුවම. පුතා මතකද දැන් වැඩ? පේපර් එක සම්පූර්ණයෙන් කරලා තියන්න ඕනේ. මතකයි නේද? හැබැයි පුතේ කිසිම දෙයක් දෙන්නේ නැහැ අම්මා. මට බෑ නිස්කාරණේ සල්ලි නාස්ති කරන්න. මට ඇති වෙලා තියෙන වැඩ වියදම් කරලා. ආයේ කියන්නේ නැහැ මම. වැඩ ටික හරියට කරලා තියන්න. එච්චරයි. සපත්තු දෙකක් කැඩිලානේ තිබ්බේ. ඕවා හරි අමාරුවෙන් හම්බ කරන සල්ලි පුතේ. පුතා අපේ නම් පොත්තල වැඩ කරන්නේ ඔය මොකද? බැට්ටයක් ගෙනා ඔයගොල්ලෝගේ බැට්ටේ කැඩලා තිබ්බනේ. මේ පොත්තල වැඩ කරන්න ගත්තා විතරයි මේවා දෙන්න ඕනේ නැහැ. පටන් ගත්තා. මේ පාරත් පුතා පන්ති පළවෙනිය තමයි. ඒ වුණාට ලකුණු පහක තමයි වෙනස තියෙන්නේ. ඉතින් පළවෙනියකින් තවත් මොනවදනේ ලකුණු පහ. එහෙම කියලා හරියන්නේ නැහැ අනේ. ඔයා ටිකක් සැරවැර කරලා ඉන්න ඕනේ ටිකක් උනන්දු කරව ගන්න. මං වැඩටලා ඉන්නේ පෑවෙට. ආපහු වැඩට යන්නේ පාන්දර. ඔය අතරේ පුර පුතා බුදි. එතකොට ඔය කතා කරන ටිකෙත් ළමයට බැලලා හරියනවා. ඉතින් එහෙම කියලා හරියනවද? කොහොම හරි ළමයා ඉස්සරහට ගෙනියන්න නම් එහෙම සැරවැර කරලා ඉන්න ඕනේ. හරි.